1984 දී ආසියානු කුසලානය ආරම්භ කර තිබෙන්නේ. ඉන් අනතුරුව 13 වතාවක් මේ වන විට ආසියානු කුසලානය පවත්වා තිබෙනවා. අගෝස්තු 27 වෙනිදා ආරම්භ වන්නේ 14 වන ආසියානු කුසලානය. එසතන් මෙම ආසියානු කුසලාන ඉතිහාසයේ වටිනාම ක්‍රීඩකයා නැතිනම් තරගාවලියේ වීරයා දිනාගත් ක්‍රීඩකයන් පිළිබඳව සොයා බලන්නටයි අප සූදානම් වන්නේ. මෙහි ශ්‍රී ලංකාව පිළිබඳව කතා කරහොත් ශ්‍රී ලාංකික ක්‍රීඩකයන් 5 වතාවක් තරගාවලියේ වීරයා නැතිනම් ආසියානු කුසලානයේ වටිනාම ක්‍රීඩකයා බවට පත්වී තිබෙනවා. එයින් දෙවතාවක් අර්ජුන රණතුංග හිටපු නායකයා පත්වී තිබෙනවා වටිනාම ක්‍රීඩකයා ලෙස. ඊට අමතරව ශ්‍රී ලංකාවෙන් ක්‍රීඩකයන් 4 දෙනෙක් තමයි වටිනාම ක්‍රීඩකයා බවට පත්වී තිබෙන්නේ. අංක 1ට 1984 දී ඉන්දියානු ක්‍රීඩකයෙක් කන්නා තමයි පළවෙනි ආසියානු කුසලානයේ තරගාවලියේ වීරයා වටිනාම ක්‍රීඩකයා බවට පත්වන්නේ. ඊන අනතුරුව දෙවන ආසියානු කුසලානයේ 1986 දී අර්ජුන රණතුංග තමයි වටිනාම ක්‍රීඩකයා බවට පත්වන්නේ. ඊන අනතුරුව 1988 නවජොත් සින් සිදු ඉන්දියාවේ ක්‍රීඩකයා, ඒ වගේම 1995 නැවතත් සිදුමයි, නැවත 1997 නායක අර්ජුන රණතුංග වටිනාම ක්‍රීඩකයා බවට පත්වී තිබෙනවා. ඊන අනතුරුව 2000 දී තමයි ආසියානු කුසලානය පවත්වා තිබෙන්නේ යූසුෆ් යොහානා පකිස්තානයෙන්. ඊන අනතුරුව ශ්‍රී ලංකාවේ සුපිරි ක්‍රීඩක සනත් ජයසූරිය 2004 ආසියානු කුසලානයේ තරගාවලියේ වීරයා බවට පත්වී පිටපිට ශ්‍රී ලංකාවට තරගාවලියේ වීරයා සම්මාන ලැබෙනවා. 2008 දී ඒ හිටපු සුපිරි දඟපන්දුවන ක්‍රීඩකයා ජන්ත මෙන්ඩිස්ට, 2010 දී ෂහිඩ් අෆ්රිඩි පකිස්තානයට, 2012 දී පළමු වරට බංග්ලාදේශ ක්‍රීඩකයෙක් තරගාවලියේ වටිනාම ක්‍රීඩකයා බවට පත්වෙනවා. ඒ ශකිබ් අල් හසන් මෙවර නායකත්වයට නැවතත් පත්වී තිබෙන ක්‍රීඩකයා. වසර 10කට පෙරයි ඔහු තරගාවලියේ වීරයා බවට පත්වී තිබෙන්නේ 2012 දී. 2014 දී ආරම්භක පිතිකරුවකු ලෙස සුපිරි දස් දැක්වීමට සමත් වුණු ආසියානු කුසලානයේ ලහිරු තිරිමාන්න 2014 දී ඔබට මතක ඇති ශතක ලබා ගත්තා. තරගාවලියේ ජයග්‍රහණය කරේ ඔහුගේ දායකත්වයෙන් වැඩි හරියක්ම. ඒ අනුව ඔහු තරගාවලියේ වීරයා බවට පත්වී තිබෙනවා. ඉන් අනතුරුව 2016 දී නැවතත් බංග්ලාදේශ ක්‍රීඩකයෙකුට මේ සම්මානය ලැබී තිබෙනවා සබිර් රහමාන්. ඉන් අනතුරුව අවසාන ආසියානු කුසලානයේ 2018 ශිඛර් ධවන් සුපිරි ක්‍රීඩක ආරම්භක පිතිකරුවා ඉන්දියාවේ ඔහු තමයි තරගාවලියේ වීරයා බවට පත්වී තිබෙනවා. මෙහි විශේෂයෙන්ම මතක් කළ යුතුයි විස තරග සහ එක්දින තරග කියන තරග කවලමේ පැවැත්වුණේ ආසියානු කුසලානය. මෙහි එක්දින තරගත් තිබෙනවා විස තරගත් තිබෙනවා තරගාවලියේ වීරයා දිනාගත්ත අවස්ථානු. මෙවර 2022 කුමන ක්‍රීඩකයා තරගාවලියේ වීරයා බවට පත්වේවිද කියා අනුමාන කරමින් ඉන්දිය වෙබ් අඩවියක් කළ අනාවැකියක් අප ඔබ වෙත ගෙනාවා. ඔබට එම වීඩියෝවත් නැරඹිය හැකි. එයට ශ්‍රී ලංකාවේ වනිදු හසරංගත් ඇතුළත්ව ක්‍රීඩකයන් 5 දෙනෙක් නම් කර තිබෙනවා. 2022 වටිනාම ක්‍රීඩකයා විය හැකි ක්‍රීඩකයන්ව channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන් දැනගන්න.